Response. මොන කර්මයක්ද ඔය ධම්සේගෙන් තියෙන්නේ මේ? ආ? හැම තිස්සෙම කෝල් කර කර වද දෙනවා. ධම්සේ බැඳගත්ත එකට මට ගහන්න ඕනේ ඔය. බැඳගත්ත බෙරේ දැන් ගහන්න එපා. මොන රෙද්දද මන්ද එපා වෙලා තියෙන්නේ මට නම්. ෂික්. හේ හේ චූටි අයියේ මොනවාද චූටි අයියේ නිකන් දෙකයි පණ වැඩ කරන්නේ. ඊට වඩා චීප් සැන්ද නම් හොඳයි. නිකන් 500 බඩු වගේ. ෂික්. නෑ නෑ මල්ලි, මං මේ බැලුවේ මොකද්ද සද්දේ කියලා. උඹලත් ඉතින් ඕකනේ ඉතින් අපිවත් දානවනේ ඒ ගණේට. මං මේ සද්දේ මොකද්ද බං කියලා බැලුවේ බං. ආ හා හා හරි හරි හරි. ඒ මේ ඒක නෙමෙයි බං. මොකද බං ෆෝන් එකෙන් පාරේ කෑ ගහන්නේ? පූර්ව ළමා විය සංවර්ධනය වෙලා නෑ වගේ බං. අනික බං උඹ ඔය ෆෝන් එකෙන් කෑ ගහන විදිහට ඇලෙක්සැන්ඩර් ග්‍රෑම් බෙල් දැන් මෙතන හිටියනම් බෙල්ල වැල දා ගන්නවඩු. ඌට ලැජ්ජ හිතෙනවා. නෑ නෑ චූටි අයියේ මට පොඩ්ඩ නැත්තම් මේ තරහා යනවා. මේ ඒක පාලනය කරගන්න විදියක් නෑනේ. ආ ඕකද ප්‍රශ්නේ. වයසින් බාල කෙනෙක් එක්ක උඹට තරහා ගියා නම් එකේ ඉඳන් 10ට ගණපන්, ඊට පස්සේ කතා කරපන්. සම වයස් කෙනෙක් එක්ක තරහා ගියා නම් එකේ ඉඳන් 30ට ගණපන්, ඊට පස්සේ කතා කරපන්. වයසින් වැඩිමල් කෙනෙක් එක්ක කේන්ති ගියා නම් එකේ ඉඳන් 50ට ගණපන්, ඊට පස්සේ කතා කරපන්. වැඩේ ඉවරයි. ආ වයිෆ් එක්ක තරහා ගියා නම් දිගටම ගණපන්. කතා කරන්න එපා. Se acabó. Se acabó.